ලංකා සතුස ආයතනය මගින් අත්‍යවශ්‍ය පාරිභෝගික භාණ්ඩ කිහිපයක මිල අඩු කර තිබෙනවා. ඒ අනුව දිවයින පුරා සතුස අලෙවිසැල් මගින් මෙම භාණ්ඩ පාරිභෝගිකයින්ට ඊයේ සිට ලබාගත හැකි බවයි එම ආයතනය සඳහන් කළේ. ඒ අනුව ලොකු ලූනු කිලෝවක මිල රුපියල් 140 දක්වා රුපියල් 30කින් ද, ලොකු ටින් මාළු මිල රුපියල් 395 දක්වා රුපියල් 25කින් ද, දුඹුරු සීනි කිලෝවක මිල රුපියල් 255 දක්වා රුපියල් 22කින් ද, රතු පරිප්පු කිලෝවක මිල රුපියල් 265 දක්වා රුපියල් 15කින් ද, ආනයනික නාඩු සහල් කිලෝවක මිල රුපියල් 213 දක්වා රුපියල් 7කින් ද, පාන් පිටි කිලෝවක මිල රුපියල් 155 දක්වා රුපියල් 7කින් සහ රතු කැකුළු සහල් කිලෝවක මිල රුපියල් 217 දක්වා රුපියල් 3කින් අඩු කර තිබෙනවා. මෙවන් උණුසුම් පුවත් ලද සැණින් දැන ගැනීම සඳහා අපගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න.